මට හිතුණා කවදා හරි මේ නුවර දළදා වඳින්න එන මිනිස්සුන් පීඩාවකුත් නැතුව අර කුසල චේතනාවට හානියක් නොවන විදියට නිදහසේ වඳින්න මං පන්සලක් හදන්න ඕන. තහනම් කියලා බෝඩ් එකක් නැති පන්සලක් හදන්න ඕන. ගේට්ටුවක් නැති පන්සලක් හදන්න ඕන. ඉතින් මම 2014 දී අර පුංචි කාලේ ඇතිවෙච්ච සිතුවිල්ල මහ පොළොවේ යථාර්ථයක් කරන්න තමයි නෙල්ලිගල ජාත්‍යන්තර බෞද්ධ මධ්‍යස්ථානය කරලා මිනිස්සුන්ට ඕන වෙලාවක වඳින්න පුළුවන්. මුනි බණ..